තාක්ෂණය ගැන ඉගෙන ගන්න ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා සිංහල ටෙක් ටෝක් එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. මම හෙට හෝ අනිත් වීඩියෝ එකක් ගේනවා රුපියල් 500ක් වියදම් කරලා කොහොමද anytime data GB 25කුත් night time data GB 14කුත් ගන්න කියලා. ඉතින් මේක ඇත්තටම හොර වැඩක් නෙමෙයි. අපි කට්ටියන මුදල් ගෙවලා තමයි මේ GB 14යි GB 25යි වෙන වෙනම ගන්නෙ. ඉතින් මුළු මාසයක් පුරාවට ඒ කියන්නේ දින 30ක් පුරාවට මේ data අපිට වළංගුයි. ඉතින් ඒ ගැන වීඩියෝ එක අනිවාර්යයෙන්ම හෙට හො අනිත් මම අරන් එනවා. ඉතින් ඔයා මාව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන notification bell එකත් press කරොත් තමයි ඉස්සරහටත් ඔයා කාට මේ වගේ videos අනිවාර්යයෙන්ම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද කතා කරන්නේ ඒ ගැන නෙමෙයි. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඇත්තටම free reload එකක් අපිට ගන්න පුළුවන්ද? එහෙම නැත්නම් Facebook එකේ යන free reload කතාව ඇත්තද? ඒවෙන් free reload එකක් අපිට ගන්න පුළුවන්ද? ඇත්තට මේ කට්ටිය කරන්නේ බොරුවක්ද කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් අපි යමු වීඩියෝ එක. අපි මුලින්ම කතා කරමු මේ Facebook එකේ යන මේ මෙගාබයිට් 500ක reload එක කොහොමද ගන්න කියලා. ඉතින් ඇත්තටම Facebook එකේ ගොඩ දෙනෙක් මම දැක්ක මෙන්න මේ විදිහට post දාලා තියෙනවා සහ වෙලක් post අස්සේ comment කරලා තියෙනවා මේ මෙගාබයිට් 500 ගන්න නම් ඔයා inbox එන්න කියලා. ඇත්තට මොකක්ද මෙතෙන්දි වෙන්නේ? අපි පොඩ්ඩක් my dialog application එකට ටිකක් log වෙලා බලමු මොකක්ද මේ මෙගාබයිට් 500 කියලා. මොකද ගොඩ දෙනෙක් කියන්නේ මේක dialog වලට විතරයි ගන්න පුළුවන් කියලා. ඉතින් අපි පොඩ්ඩක් dialog application එකටම log වෙලා බලමු කොහොමද මේ මෙගාබයිට් 500 ඉස්සෙල්ලාම ගන්න කියලා. ඉතින් dialog එකට මේ වෙනකොටත් ඒ features එක අයින් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තිබ්බේ මේ පැත්තට ගියාට පස්සේ ඔයාලට පේන්නේ නැති මෙතනින් invite කරන්න එකක්. invite friends කියලා මේ වගේ කොටසක් අපිට බලා ගන්න පුළුවන්. මෙතනින් referral 10ක්. ඒ කියන්නේ application එක මේ වෙනකොටත් install කරගෙන එහෙම නැත්නම් application එකට register වෙලා නැති usersලා 10කට invite කරලා තමයි ඔයාලට මේ megabyte 500 ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි මේක Facebook එකේ දාලා තිබ්බේ මෙන්න මේ විදිහට නෙමෙයි. ඔයා inbox එන්න ඔයාට megabyte 500ක් මම ලබා දෙනවා කියලා. ඉතින් ඇත්තටම මොකද්ද එතෙන්දී උනේ කියලා තමයි පොඩ්ඩක් ඉස්සරහට අපි කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් මෙතෙන්දී අපිට ගොඩ දෙනෙක් කිව්වේ ඔයාගේ ෆෝන් එකට පින් කෝඩ් එකක් එයි. එහෙම නැත්නම් සහ ඔයාගේ ID නම්බර් එක මට එවන්න කිව්වා. ඉතින් මෙතෙන්දී ඇත්තටම සිද්ධ වෙන්නේ my dialog application එකට register වෙන්න ඔයාගේ අනිවාර්යයෙන්ම ID නම්බර් එක ඕනි. ඒ වගේම ඔයාගේ ෆෝන් නම්බර් එක ඕනි. ඉතින් එයා ඉස්සල්ලාම කරන්නේ එයාගේම referral link එකෙන් මේ app එක virtual විදිහට එයාගේ device එකට install කරගන්නවා. ඉතින් මේකට VPN එකක් එක්කම භාවිතා කරන්න පුළුවන් temporary email එකක්. ඉතින් මෙතෙන්දී ඒ විදිහට අරගෙන ඉවරලා එයා කරන්නේ ඔයාගේ ID number එකයි ඔයාගේ phone number එකයි එතනින් ඇතුළත් කරලා ඔයාට එන pin code එක නැවත එයාගේම දුරකථනයට දාගන්න එක. එතකොට මෙතෙන්දී අර application එකට auto register වෙනවා. ඊට පස්සේ එයාගේ එක referral එකක් හරි කියන්නේ එයාගේ තව invite 9යි ඕනේ එයාට මෙගාබයිට් 500ක් ලබා ගන්න. ඉතින් ඔයාට එතෙන්දි කිසිදු මුදලක් හම්බ වෙන්නේ නැහැ. හැබැයි application එක මේ දවස්වල install කරන අයට GB කිහිපයක් හම්බ වෙනවා කියලා අපිට dialog ආයතනෙන් නිල වශයෙන් නිකුත් කරලා තියෙන අපිට එකක් බලා ගන්න පුළුවන්. ඒ ගැන නෙමෙයි අද කතා කරන්නේ මේ කරන වංචාව ගැන. ඉතින් මේ වෙනකොටත් මේ මෙගාබයිට් 500 අයින් කරලා තියෙන්නේ. සමහර විට මේ මාසෙම අන්තිම වෙනකොට නැවතත් මේ මෙගාබයිට් 500 එහෙම නැත්නම් invite 10කට මෙගාබයිට් 500 ලැබෙන එක එයි. එතකොට ආයි ඔයාලට බලා ගන්න ඕන Facebook කරා මෙන්න මේ විදිහට මෙගාබයිට් 500ක් අවශ්‍ය නම් inbox එන්න කියලා message එකක් දාලා තියෙනවා. ඉතින් ඇත්තට මේ වංචාවට අහු වෙන්න එපා. මම හිතන්නේ මම මොකද්ද කිව්වේ කියලා ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඒ කට්ටිය කරන්නේ අපේ phone number එක ඒ කට්ටියම application එක install කරගෙන එයාගේ referral එක සම්පූර්ණ කරගෙන එයා මෙගාබයිට් 500 ගන්න එක විතරයි. ඉතින් මේ තව එකක් තියෙනවා. මේක තමයි ගොඩක්ම දුරට කරන්නේ. මොකද මේකට කාල සීමාවක් නැහැ. මීට අවුරුද්දකට විතර කාලෙකින් ඉඳන් මේ දේ කරගෙන එනවා. මට ගොඩ දෙනෙක් කිව්වා සහ මමත් try කරලා බැලුවා මොකද්ද මේ වෙන්නේ කියලා. fake account වලින් ගිහින් බවා මම ඒ කට්ටියට message දාලා බැලුවා ඇත්තටම මොකද්ද මෙතෙන්දි කරන්නේ කියලා. මේ කට්ටිය කරන්නේ dent වගේ application කිහිපයක් අපිට Google එක ඇතුළේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ application එකත් ඒ කට්ටියගේ referral link එකක් විදිහට virtual install කරගන්නවා. ඉතින් referral link එකෙන් ගිහින් තමයි ආ install කරගන්නේ. හැබැයි මෙයාට මේ app එක install කරගෙන මදි. මේකට phone number එකක් අවශ්‍යයි. මීට කලින් dent හෝ වෙන application එකකට register වෙලා නැති. ඉතින් මෙතෙන්දි කරන්නේ ගොඩ දෙනෙක්ට inbox එන්න කියලා ඔයාගේ නම්බර් එක එයා ලබා ගන්නවා. ලබාගෙන pin code එක එවනවා ඔයාගේ නම්බර් එකට. ඒ application එක කරහා ලැබෙන pin code එක කියන්නේ verification pin code එක තමයි කට්ටිය එවන්නේ. ඉතින් ඒ code එක නැවතත් එයා ලබාගෙන අර virtual විදිහට install කරගත්තු app එකට මේක දානවා. ඊට පස්සේ තමයි එයාගේ referral එකක් සම්පූර්ණ වෙන්නේ.
ඉතින් ඊට පස්සේ එයා ඔයා බ්ලොක් කරනවා ගොඩක් දුරට. එහෙම නැත්නම් එයාගේ account එක අයින් වෙලා වගේ එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කට්ටිය කරන්න එක්ක account එක deactivate කරගන්න ඒ කට්ටිය ගාන සම්පූර්ණ වුණාට පස්සේ එහෙම නැත්නම් එයාව ඔයා inbox එකෙන් එහෙම නැත්නම් ඔයාගේ account එකෙන් එයාව block කරලා දාන්න. ඉතින් මේ දේ අහුවෙන්න එපා. මම කියපු megabyte 500 කතාව වෙන්න පුළුවන්. නැත්නම් අර virtual විදිහට app එක install කරලා එයාගේ referral එක ලබා ගන්න එක වෙන්න පුළුවන්. ඉතින් මේ දෙයට අහුවෙන්න එපා. ඉතින් මං අවසාන වශයෙන් මතක් කරන්න කැමති හෙට හෝ අනිද්දා ගේන වීඩියෝ එක අනිවාර්යෙන්ම බලන්න. රුපියල් 500කට GB ගණනාවක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් රුපියල් 500කට වගේ මුදලකට GB 25කුයි GB 14කුයි ලබා ගන්න පුළුවන් ගෙන්නේ. ඇත්තටම Wi-Fi වලටත් වැඩිය ලාභයි. ඉතින් මම මේ දේ දැන් කාලෙකින් ඉඳන් කරනවා. ඉතින් මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලට අරගෙන එන්න ඕන කියලා හිතිච්ච හින්දා තමයි මේ වීඩියෝ එක හෙට හෝ අනිද්දා මම මේ විදිහට YouTube එකට පළ කරන්නේ. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් මාව subscribe කරන්න. එහා පැත්තේ notification bell එක press කරොත් තමයි ඉස්සරහට ඔයාලට මේ වගේ වීඩියෝස් අනිවාර්යයෙන්ම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් තවත් දවසක තවත් තාක්ෂණික වීඩියෝ එකකින් නැවත හමු වෙමු. එතකන් හැමෝටම සුබ දවසක්.